හායි, මම නිෂු. මම ධනුෂ්. අපි අද මේ විදිහට තමයි දවස පටන් ගත්තේ. අද දවසේ අපි දෙන්න කරපු දේවල් මිනි ව්ලොග් එකක් විදිහට ගේන්නයි හදන්නේ. අද අපි ප්ලෑන් කරනවා පොඩ්ඩක් එළියට යන්න. අපි දෙන්නම කොෆි ලවර්ස්ලා නිසා අපි හිතාගෙන ඉන්න ඉස්සෙල්ලාම කොෆි ඩේට් එකකට යන්න. මේක තමයි අපේ පළවෙනි ව්ලොග් එක. ඔන්න ඉතින් අපි කාර් එක නැගලා මුලින්ම කරන්නේ නම් ඔන්න මියුසික් එකක් ප්ලේ කරන එක. අපි දෙන්න කියව කියවම ඔන්න අපි ආස කරන එක කැෆේ ෂොප් එකකටම ආවා. ඔන්න ඉතින් හැමදාම වගේ අපි ආවේ කඩවත තියෙන බැරිස්ටා එකට. අපේ වයිෆ්ට කැෆේ එක මතක් වෙච්ච ගමන් පිස්සු හැදිලා මාවත් දාලා දුවනවා. ඔන්න අපි ඕඩර් කළා හස්බන්ඩ්ට ඇමරිකානෝ එකයි මට කැපචිනෝ එකයි. ඉතින් ඔන්න අපි කන්න ඕඩර් කරේ චිකන් ටික්කා සෑන්ඩ්විච් එකයි කොච්චි චිකන් බේගල් එකයි. අපි පොඩ්ඩක් වෙලා ඉඳලා චැට් එකක් දාලා ඔන්න වැඩ ටිකත් ඉවර කරලා අපි දැන් ඊළඟට යන්න හදන්නේ නේල් ස්පා එකට. ඔන්න ඉතින් වයිෆ් නේල් ස්ටුඩියෝ එක ගාවෙන් ඩ්‍රොප් කරලා මම යනවා මගේ හෙයාර් කට් එක කරගන්න. මේ සැලොන් එක තමයි සැලොන් හර්ෂි. මේක තියෙන්නේ කඩවත. මේ සැලොන් එකට මම ගියේ ෆස්ට් ටයිම්. ඒ වුණාට රෙකමන්ඩ් කරන්න පුළුවන් සැලොන් එකක්. මට ඕන විදියටම මගේ හෙයාර් කට් එක කරලා දුන්නා. ඔන්න ඉතින් හෙයාර් කට් එකත් ඉවර කරලා මලුත් අරගෙනම මං ගියා වයිෆ් පික් කරන්න. අද නම් මං හිතුවෙත් නෑ මට මල්ලෙක් හම්බෙයි කියලා. ඇත්තටම සර්ප්‍රයිස් වුණේ මං කරපු නේල් කලර් එකයි මල්ල එකයි දෙකම එකම කලර් එක. ඔන්න ඉතින් ගෙදරට ඕනේ බඩු ටිකක් ගන්න කීල්ස් එකට ගියා. වයිෆ් බඩු තෝරනවා. ඉක්මනටම බඩු ටිකත් අරන් අපි අපේ ගෙදරට ගියා. ඔන්න අද දවසේ අපේ වැඩ ටික ඉවරයි. අපි එහෙනම් ගිහින් එන්නම්. බයි.